අයියෝ දන්නේ හා හූちゃんと見てってば。ちゃんと勉強しろよ。දෙන්න කුමාරයා පොත. ඈ යකෝ මේ මොකද මේ පොත? ඔය පරණ අය ලියපු පොතක් ගෙනාවේ ඉතින් ආයේ අපරාධනේ පොත. අද අලුත් පොතක් ගෙනාවේ. පරණ පොත ගෙදර තියෙද? ලබන සතියේ මට ගෙනල්ලා පෙන්නන්න ඈ. දෙන්න කුමාරයා පොත. මොකද්ද මේ පොත මේ? දැන් මේකේ තියෙනවා කොරේ සොරේ අරේ දොරේ සයිෆු එන්පිට්සු බ්ලා බ්ලා. හරි? ඊළඟට තියෙනවා ප්‍රායෝගික කොටස කියලා එකක් තියෙනවා. ඊට පස්සේ ආයි ඉන්නව ස්ථානයක කෙනෙක් ඉන්නව ස්ථානයක දෙයක් තියෙනවා. හරි? හිස් පිටු ටිකක් තියෙනවා. මොකද්ද මේ කරන්නේ? ආ?何やってるのお前本当に。ちゃんと勉強しろよ。もうか親のお金もったいないでしょ。ナミシちゃんと聞いて。わかる？もう親のお金無駄にしないで。ナビーシャちゃんと見てってば本当に。アホみたいんだよ。මගේ යකා උස්සන්නේ නැතුව නෝට්ස් එක සම්පූර්ණ කළා කරුණාකරලා මට ලබන සතිය වෙද්දි පොත පෙන්නන්න ඕනේ. හරිනේ? 全然授業にも参加しないしමං මොනා හරි ටිකක් කිව්වම ඈ ගාලා බලාගෙන ඉන්නවා ඉතින්. නන්නේ මො කරන් දෙෂෝ? කොටුවට ගිහිල්ලා අයියෝ දන්නේ හා හූ ගගා හිටියාම ඇති.もう本当にバカ野郎。බලත් ඉතින් හිනා වෙලා..